ආයිබෝන් ඔයාලට ඔන්න ඉතින් අද මම ඊටාත්ම ලේසියෙන් පහසුවෙන් පිට්ටු බම්බු නැතුව පොල් පිට්ටු හදන විදිහ තමයි කියලා දෙන්න යන්නේ. ඉතින් පිට්ටු කන්න ආස වුණාට පිට්ටු බම්බුවක් නැත්නම් ඉතින් පිට්ටු හදන්නේ නැහැ අපි. ඒ වුණාට අද මේ විදිහට වලට හදා ගන්න පුළුවන් ඉක්මනින්ම. ඒ වගේම තමයි පිටි කොටා ගන්න කේඳන් හරියටම කියලා දෙනවා. ඒ වගේම තමයි ක්‍රම දෙකකට ඔයාලට මේක හදා ගන්න විදිහ කියලා දෙනවා. ඉතින් රැඳිලා ඉන්න මගේ channel එකත් එක්ක වගේ මගේ වීඩියෝ එක අවසන් වෙනකම් බලන්න. ඉතින් ඔයා තාම අලුත් නම් මගේ channel එකට subscribe එකක් දාලා මාත් එක්ක එකතු වෙන්න. ඉතින් මේ තියෙන සුදු කැකුළු හාල් මම මේ සුදු කැකුළු හාල් කප් දෙකක් ඒ කියන්නේ හුඬු දෙකක් විතර අරගෙන ඒක හොඳට සෝදලා පෙඟෙන දැම්ම. පෙඟෙන දාලා වතුර බේරෙන්න තියලා තමයි මේ තියෙන්නේ. මේ විදිහට අර ගන්න ඕන අපිට බ්ලෙන්ඩ් කරගන්න මේක. ඔයාලට පුළුවන් කිචන් ටවල් එකක වගේ දාලා මේක ඉක්මනින්ම වතුර හිඳව ගන්න. වතුර ගොඩක් තිබුණොත් එහෙම ඇලෙනවා බ්ලෙන්ඩ් එකේ. ඒ හින්දා වතුර ටික වේල ගන්න තරමට හොඳයි. හැබැයි පෙඟෙන්නත් ඕනේ. ඉතින් මම බ්ලෙන්ඩර් ජායකට දාලා මේක බ්ලෙන්ඩ් කරගෙන ආවා. ඉතින් බ්ලෙන්ඩ් කරගෙනකොට එක පාටම මේක බ්ලෙන්ඩ් වෙන්නේ නැහැ. ඉර වෙනවා වගේ වෙනවා. හැන්දකින් කලවම් කරලා ආයෙම දාලා බ්ලෙන්ඩ් කරන්න. එතකොට මේක දාන්න එපා හාල් ටික පිරෙන්නම. ඒ වගේම පොඩ්ඩක් දාන්නත් එපා. භාගයට වඩා චුට්ටක් වැඩි වෙන දාලා බ්ලෙන්ඩ් කරගන්න. මේ තියෙන්නේ මම එහෙම කලවම් කරලා ආයෙ බ්ලෙන්ඩ් කරගෙන ආවා. ඊට පස්සේ හලා ගන්නවා. ඉතින් ඔයාලට මේක ගොඩක් දීර්ඝ කරන්න ඕන නැහැ. මේ විදිහට පිටි ටික බ්ලෙන්ඩ් කරලා සැරින් සැරේට හලා ගන්න. අන්තිමට චූටි කප්පි ටිකක් ඉතුරු වෙනවා. ඒක අයින් කරන්න. ඒක බ්ලෙන්ඩ් කරන්න බැරි තරමට එනකොට. ඉතින් දැන් හරි මම පිටි ටික ලැහැත්ති කරගත්තා මේ විදිහට. ඊට පස්සේ තව කරන්න දෙයක් තියෙනවා. මේ පිටි ටික යන්තමට බෙද ගන්න ඕනේ. ඉතින් ගොඩාක් දුඹුරු පාට වෙනකන් නෙමෙයි සුවඳෙන සයිස් එකට සාමාන්‍යයෙන් අපිට රස්නේ දැනෙනවා. පිටි ටිකට ගාවට අත ගෙනියනකොට රස්නේ දැනෙන තරමට මේක බෙද ගන්න ඕන. මොකද අමු පිටි වලින් පිට්ටු හදන්නත් පුළුවන් ප්‍රශ්නයක් නැහැ. නමුත් අමු පිටි වලින් පිට්ටු හදපුවාම ඉක්මනට බඩ පුරවා දැමීම එතකොට කෑම අපහසුතාව වගේ ඇති වෙනවා. ඊටාත්ම රසට පිරියක් ඇතුව කන්න පුළුවන් පිටි ටික සාමාන්‍ය ප්‍රමාණයට බෙදලා ගත්තාම. ඉතින් ඔයාලට කාර්යබහුල වෙලාවට පිට්ටු හදා ගන්න පුළුවන් මේ පිටි ටික මේ විදිහට හොඳට බෙදලා බෝතලයක හරි මොකක හරි දාලා හොඳට හුලං වදින්න නැති වෙන්න වහලා තියුවාම එතකොට ඉක්මනින්ම පිට්ටු හදා ගන්න පුළුවන්. දැන් හරි මගේ පිටි ටික හොඳට බෙදලා තියෙන්නේ මම ලිපෙන් අයින් කරගත්තා. ඉතින් මේ තියෙන්නේ පොල් මම කප් 3ක් ගත්තා මේ පීරිසි අඬු කෝප්පෙන්. ඔයාලට පහසු වෙන තමයි මම මේකෙන් ගත්තේ. ඒ තුන අරගෙන මම මෙහෙම භාජනයකට දාගෙන මේක මිරික ගන්නවා. වතුර ටිකක් දාලා ගොඩ තද කර මිරිකන්න එපා. සාමාන්‍යයෙන් පොල් වල කිරි ටික එළියට එන තරමට මිරිකපුවාම ඇති ගොඩ තද කරලා මිරිකන්න එපා. තෙත ගතියත් එක්කම පොල් කුඩු ටික අනිත් පැත්තට දාගන්න. අපිට මේකෙන් තමයි පිට්ටු එක අනා ගන්න තියෙන්නේ. ඉතින් පොල් පිරිමහ ගන්න ක්‍රමයක් මේක. ඔයාලට පොල් ගොඩාක් තියෙනවා නම් මෙහෙම කරන්න ඕනේ නැහැ. සාමාන්‍ය විදිහට පොල් ටික දාලා පිට්ටු එක හදා ගන්න. අපිට මේ කිරි ටිකක් දැන් ගන්න පුළුවන් වෙන හින්දා මම කිරි ටික පොඩ්ඩක් මේ විදිහට අයින් කරගත්තා. මතක තියාගන්න ගොඩාක් අත තද කරලා මිරිකන්න එපා. එතකොට පිට්ටු එක රස නැති වෙයි. දැන් මේ කිරි ටික මම අයින් කරලා තියාගත්තා. ඉතින් ඊට පස්සේ මේ තියෙන්නේ අපි බෙදගත්ත පිටි ටික. ඒක පොඩ්ඩක් කැට තියෙනවා නම් අතින් මේ වගේ කඩලා හදාගන්න පිටි ටික. නැත්තම් හලන්න ගොඩක් කැට තියෙනවා නම් ආයසරයක්. ඊට පස්සේ මේ තියෙන්නේ අපි කිරි ටික අයින් කරගත්ත පොල් ටික. ඒකට ලුණු ටිකක් දාලා මම අතගා ගන්නවා. ඊට පස්සේ අර පිටි ටික දාලා පිට්ටු කැට හදාගන්න යන්නේ. අපේ අම්මලා කියන්නේ පිට්ටු මල් හදනවා කියලා. ඉතින් පිට්ටු මල් කරගන්න යන්නේ. ඉතින් මේකට ගොඩාක් කරදර වෙන්න ඕනේ නැහැ. වතුර චුට්ට දාලා මේ විදිහට අතින් කලවම් කරනකොට කැට වෙනවා. ඉතින් පොල් වලත් වතුර ගතිය තියෙනවනේ. අපි ගොඩක් මිරිකුවේ නැහැනේ. ඉතින් ඒ හින්දා වතුර ගොඩ දාගන්න එපා. සාමාන්‍යයෙන් ඔයාලට තේරෙනවා ඒ ප්‍රමාණයට දාගන්න. ඔයාලට මට කියන්න බැරුණා පිටිත් ගන්න ඕන පොල් වල ප්‍රමාණයටමයි. ඒ කියන්නේ පිටි කප් 3ක්. මම ගත්තේ පීරිසි අඬු කෝප්පෙන් පොල් කප් 3යි. පිටිත් කප් 3ක් ගන්න. මට ඒක වීඩියෝ වෙලා නැහැ. එහෙම අරගෙන තමයි මම මේ හදාගත්තේ මේක. ඔයාලට අතර තේරෙනවා ගොඩාක් වියලි ගතිය නැති වෙනකම් මේක වතුර චුට්ට දාලා මේ විදිහට කැට හදාගන්න. මම ඔයාලට පෙන්නන්නම් පිට්ටු වල නියම පදම ආපුවාම බලන ක්‍රමය. ඉතින් ලොකු කැට තියෙනවා නම් අතින් පොඩි කරලා මේ විදිහට හදාගන්න. ඉතින් පිට්ටු එක හරියටම හරි කියලා අපිට තේරෙන්නේ මෙන්න මේ විදිහට අතට ගුලි කරපුවාම ගුලියක් වගේ හැදෙනවා නම්. ඉතින් ඒ ගුලිය කැඩෙන්නේ නැති වෙන්න තියෙන්න ඕනේ හෙට මෙහෙට කරද්දී. ඒ විදිහට තියෙනවා නම් අපේ පිට්ටු එක හරි. පිට්ටු එකට වතුර දාලා අපි කැටගත්ත ප්‍රමාණය හරි. ඉතින් මම පිට්ටු එක පිට්ටු බම්බුවකින් නෙමෙයිනේ හදන්නේ.
ඒ හින්දා මම ගත්තේ මෙන්න මේ වගේ වීදුරු පුංචි කෝප්පයක්. ඔයාලට තියෙන එකක් ගන්න. ඔයාලට සැලඩ් කප් ඇති ගෙදර අයිස්ක්‍රීම් කප් ඒකක් හරි කමන්නේ. මම මේක සෝදගෙන ඇවිල්ලා පිහ දාලා පොල් තෙල් චුට්ටක් තවර ගත්තා. දැන් මම ඒකට දාලා හදාගන්න යන්නේ කොම් පිට්ටු හදනවා වගේ. ඉතින් පුංචි කාලේ අපි කොම් පිට්ටුත් හැදුවා පොල් කටු වල මේ වගේ. ඉතින් ඒ වගේ තමයි මේක හදන්න යන්නේ. ඉතින් පිට්ටු බම්බුවක් නැහැ කියලා කිසිම ප්‍රශ්නයක් නැහැ මෙහෙම පිට්ටු හදාගත්තාම. මේ විදිහට මම හදාගත්ත හරි පහසුයි මේක ගැලවෙනවා. ගොඩාක් තද කරලම දාන්නත් එපා. ගොඩාක් බුරුලට දාන්නත් එපා. සාමාන්‍ය ප්‍රමාණයට තද කරන්න. ගොඩාක් බුරුලට දාපුවාම කෑලි හැලෙනවා ඇතුලෙන්. ඊට පස්සේ මම වතුර එකක් ලිපේ තියාගත්තා. ඔයාලට පුළුවන් මේක ඉන්දියාපු ස්ටීමරෙත් මේ විදිහට හදාගන්න. ඒ වගේම රයිස් කුකර් එකෙත් පුළුවන් හදාගන්න. ඔයාලට මම අදහසක් තමයි මේ කියන්නේ. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලට තියෙන පහසුකම් වලට කරගන්න. ඉතින් මේ ලිඩ් එකේ පුංචි සිදුරක් තියෙනවා. ඒකත් වහගත්තොත් හොඳයි. එතකොට හුමාලේ හොඳට රස්නේ එනවා. මම දැන් මේ මිරික ගත්ත පොල් කිරි ටිකට ලුණු ටිකක් දාලා හොඳට කලවම් කරනවා. මේක අපිට පිට්ටු එක කන්න ගන්නත් පුළුවන්. ඒ වගේම තව පුංචි වැඩක් කරන්න තියෙනවා. දැන් පිට්ටු එක විනාඩි 5ක් විතර යනකොට මේක හොඳට තැම්බිලා සුවඳ එනවා. ඊට පස්සේ මම මේ විදිහට බැලුවා තැම්බිලා තියෙන්නේ. දැන් බාන්න කිට්ටුව මෙන්න මේ විදිහට කිරි චුට්ටක් දාගන්න. අපි පිට්ටු බම්බුවක තැම්බුවත් මම නම් මේක කරනවා පොඩ්ඩක් ඇරලා බලලා. ඉතින් ඔයාලා පිට්ටු බම්බුවක තම්බනකොට උනත් මේ වගේ තමයි. ගොඩ තද කරන්නේ නැතුව බුරුලට පිට්ටු ටික දාලා වහලා තම්බ ගන්න. මම මේක ගැන කිව්වේ නැත්තේ. ඒක ඉතින් සාමාන්‍ය දෙයක් හින්දා. ඉතින් මට කමෙන්ට් දාලා තිබුණා පිට්ටු බම්බුව නැතුව පිට්ටු හදන විදිය කරන්න කියලා. ඉතින් දැන් හදලා ඉවරයි ඕන්න. හරි සුවඳට රසට තියෙනවා මේක. හොඳට තැම්බිලා. දැන් තව විදියක් මම කල්පනා කරා මේක. ඇත්තටම මේ තියෙන්නේ කොස්කොල. කොස්කොල කියන්නේ අපිට විශේෂයෙන්ම වරක ගහේ කොළ අපිට ඖෂධයක් දියවැඩියාවට එහෙම. ඉතින් මම අද වරක ගහේ කොළ ටිකක් තමයි අපේ අරගෙන ආවේ මේ. ඉතින් අරගෙන ඇවිල්ලා මම මේ විදිහට ටූත් පික් ගහලා පුංචි ගොටු හදාගත්තා. ඔයාලට ටූත් පික් නැත්තම් මේකට ඉරුටු කෑලි ටිකක් කපලා අරගෙන සුද්ධ කරලා හදාගන්න. ඉතින් ඊටාත්ම සිම්පල් වැඩක් මේක. ඊට පස්සේ මේ ගොට්ටට දාලා තමයි මම ඉතුරු පිට්ටු ටික හදාගන්න යන්නේ. ඉතින් ඔයාලට කෝප්පේ බැරි නම් මෙහෙම හරි හදාගන්න පුළුවන්. ඒක තමයි මට කියන්න ඕනකම තිබුණේ. ඉතින් තව ක්‍රම තියෙනවා. කැන්දකොළ රෝල් කරලා හදන්න පුළුවන්. කෙසෙල් කොළේ බටේ වගේ හදලා හදන්න පුළුවන් ටූත් පික් ගහලා. ඉතින් අපිට පිට්ටු බම්බු නැහැ කියලා පිට්ටු කන්න නැතුව ඉන්න ඕන නැහැ. මේ විදිහට හදලා කොස්කොලේ පිටින්ම තියන්න ඕනේ. ඒක අයින් කරන්න නැහැ අර වීදුරුව වගේ. එතකොට කොස්කොලේ ස්ටීම් වෙලා ඒකේ තියෙන ගුණයත් පිට්ටු වලට එකතු වෙනවා. ඒ වගේම පිට්ටු එක තැම්බෙනකොට හරි සුවඳක් එනවා කොස්කොලේ සුවඳත් එක්ක. ඉතින් ඒක හොඳට තද කරලා ගන්න. මේ විදිහට මම ඔක්කොම හදාගත්තා. දැන් වතුර එක උතුරනවා. ඊට පස්සේ මම ඒක උඩින් තියලා මේක තඹ ගන්නයි යන්නේ. ඊට පස්සේ විනාඩි 5ක් 6ක් විතර මේක තඹ ගන්න. ඔයාලට ඇරලා බලපුවාම සුවඳ එනවා හොඳට පිට්ටු සුවඳ. ඒ වගේම මේ වගේ පික් එකක් දාපුවාම ටූත් පික් එකක් හරි මේ වගේ මොකක් හරි ඉරටුවක් හරි දාපුවාම ඇතුළ තැම්බිලා කියලා ඔයාලට තේරෙනවා. ඉතින් ඒ විදිහට බලලා මේක බා ගන්න. ඊට පස්සේ ඒකටත් මම බාලා ඉවරලා තමයි මේ කිරි චුට්ටු චුට්ටු දාගන්න යන්නේ. මෙහෙම දාපුවාම හොඳට කිරි උරලා පිට්ටු එක රසයට තියෙනවා කනකොට. ඉතින් මේ තියෙන්නේ ගලවපුවාම මෙහෙම තියෙනවා මේක. ඉතින් චූටි බබාලා එහෙම ආසාවෙන් කයි මේවා. ඉතින් මේක ගලවන්න ඕනෙත් නැහැ. මේ ගොට්ට පිටින්ම කිරි ටිකක් දාලා චූටි දරුවන්ට දෙන්න පුළුවන් ආසාවෙන් කයි ඒගොල්ලෝ වෙනසක් හින්දා. ඉතින් ඔයාලට මම පුංචි අදහස් තමයි මේ කියන්නේ. ලොකු දේවල් නෙමෙයි. ඉතින් මගේ channel එකේ නමටම හරියන ඒවා තමයි මේවා. ඉතින් දැන් අපි බලමු මේක කන්න රස ලුණු මිරිසක් හදාගන්න විදිහ. ඉක්මනින්ම බලමු. මම තෙල් ටිකක් රත් වෙන්න තියලා සුදු ලුණු ගෙඩි 3ක් 4ක් කපලා දාගත්තා. ඒක චුට්ටක් බැදෙනකොට ලොකු බීලුණු ගෙඩියක් තමයි මේ කපලා දාගත්තේ. මේ විදිහට මේක චුට්ටක් බැද ගන්න විනාඩි 2ක් 3ක් සුවඳ එනකන්. ඊට පස්සේ කරපිංච ටික දාගන්න. කරපිංච මම අහුරක් විතර ගත්තා. ඒක හොඳට බැදෙනකන් මේ විදිහට කලවම් කරන්න. ඊට පස්සේ මේකට දාන්න ඔයාලා කනවා නම් වෙජිටේරියන් ඕනව නම් උඹලකඩ ටිකක් තියෙනවා නම් උඹලකඩ නැතත් ප්‍රශ්නයක් නැහැ. ඊට පස්සේ ලිප ඕෆ් කරන්න. මේකේ ගින්දර රසනේ හොඳට තියෙනවනේ දැන්. ලිප ඕෆ් කරලා ඔයාලට කැමති ප්‍රමාණයට මේ කෑලි මිරිස් දාගන්න. ඉතින් ඔයාලට කෑලි මිරිස් නැතුව වියලි මිරිස් තියෙනවා නම් කරල් 2-3ට කඩලා දාගන්න. ලිප ඕෆ් කරන්නේ නැතුව.
ඔයාලගේ සැර යනවා වීලි මිරිස් කරල් ටිකක් කඩලා දාගන්න. ඒක ටිකක් බැදෙනකන් ලිප් ඔෆ් කරන්න එපා. ඊට පස්සේ මම දැම්මේ ලුණු. මේකට අවශ්‍ය ප්‍රමාණයට ලුණු දාගන්න. දැන් ලිප් ඔෆ් කරලා තියෙන්නේ. දැන් මම මේක ලිපෙන් අයින් කරලා චුට්ටක් නිවෙන්න තියලා ග්‍රයින්ඩ් කරගන්නයි යන්නේ. ඉතින් ඔයාලා මේකට තියනවනේ සියඹලා දාගන්න. ගොඩාක් රසයි සියඹලා බික් දෙක තුනක්. එහෙම නැත්තම් දෙහිම තමයි මම නම් මිරික ගත්තේ. සියඹලා තිබුණ නැහැ. ඇට අයින් කරගන්න. නැත්නම් ඇට බ්ලෙන්ඩර් වෙලා තිත්තේයි. සියඹලා දානවා නම් ඇට අයින් කරලා දාගන්න. දැන් තියෙන්නේ මේ ඒ ලුණු මිරිස. හරිම රසයි මේ ලුණු මිරිස. ඔයාලා හදලා බලන්න. මම අප කන්නත් හැදුවා. ඉතින් සමහර කෑම වලට මම ඔයාලට මේක හදලා පෙන්නලා දීලා තියෙනවා. ඉතින් දැන් හරි අපේ පිට්ටු. ඔයාලට තේරෙනවා ඇති ඉතාමත්ම පහසුවෙන් හදාගන්න පුළුවන් මේක. අපිට බඩු නෑ කියලා ප්‍රශ්නයක් නැහැ. තියෙන ඒවා මේ විදිහට හදාගන්න පුළුවන්. ඉතින් ඔයාලත් බලලා මගේ වීඩියෝ එක හොඳනම් ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් එකක් දාන්න. නැවත මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙමු. මම ගිහින් එන්නම්. මම කුසලා. ඔයාලට නිරෝගී දිව්‍ය සුබ දවසක්.